මේ 2021 තියරි පන්තියේ ළමයින්ට දාන වීඩියෝ එක. ඒ කියන්නේ ඔක්තෝබර් මාසේ 24 සෙනසුරාදා පන්තියට අදාළව අපි ගිය සතියේ කතා කරේ තාප මිතිය කියන පාඩම. හරි? එතකොට අපි තාප මිතිය කියන පාඩම යටතේ කතා කරා වස්තුවක තාපධාරිතාව, ද්‍රව්‍යයක විශිෂ්ට තාපධාරිතාව, ඊළඟට තාප ශක්තිය වෙනස් වීමත් එක්ක උෂ්ණත්වය වෙනස් වෙන ආකාරය, ඒ වගේම තාප ශක්තිය වෙනස් වීමත් එක්ක අවස්ථා විපර්යාසයන් සිදුවෙන ආකාරය. හරිනේ? එතකොට යම්කිසි පදාර්ථ කොටසක තාප ශක්තිය වෙනස් වීමත් එක්ක සිදුවිය හැකි මූලික වෙනස්කම් දෙකක් අපි කතා කරා. ඒ තාප ශක්ති වෙනසත් එක්ක සිදුවන මූලික වෙනස්කම් තමයි එක්ක උෂ්ණත්වයේ වෙනස් වීම, එහෙම නැත්නම් පදාර්ථයේ අවස්ථාව විපර්යාසයකට ලක්වීම. අවස්ථා විපර්යාසයක් සිදුවීම. අවස්ථා විපර්යාසයක් සිදුවීම. සෝරි, පැහැදිලිද? ඒතර මේ දේවල් ගැන තමයි අපි ගිය සතියේ කතා කරේ. ඒ වගේම අපි කිව්වා තාප ශක්තිය වෙනස් වීමත් එක්ක උෂ්ණත්වය වෙනස් වෙනවා නම් අවස්ථාව වෙනස් වෙන්නේ නැහැ. අවස්ථාව වෙනස් වෙනවා නම් උෂ්ණත්වය වෙනස් වෙන්නේ නැහැ කියලා. ඒ කියන්නේ මේ කරුණු දෙක කිසි විටකත් එකවර වෙන්නේ නැහැ. හරි? උෂ්ණත්වය වෙනස් වෙනවා නම් අවස්ථාව වෙනස් වෙන්නේ නැහැ. අවස්ථාව වෙනස් වෙනකොට උෂ්ණත්වය වෙනස් වෙන්නේ නැහැ. එතකොට අපි කතා කරා අවස්ථා විපර්යාසය යටතේ ඝන වස්තුන් කියන්නේ ඝන පදාර්ථය ද්‍රව බවට පත්වීම, ඒක සිද්ධ වෙන්නේ ද්‍රවාංකයේදී කියලා කිව්වා අපි. ඊළඟට අපි කතා කරා ද්‍රව පදාර්ථයේ වායු බවට පත්වීම, ඒක සිද්ධ වෙන්නේ තාපාංකයේදී කියලා කතා කරා. ওই ටික තමයි ගිය සතියේ අපි කතා කරේ. හරිනේ? තියරි කොටස යටතේ මේ ටික තමයි කතා කරේ. එතකොට අපි ගිය සතියේ පොඩි කොටසක් ඉතුරු කරලා ආවා. ඒ තමයි අවස්ථා විපර්යාසයකට මොනවද බලපාන සාධක කියන එක අපි ගිය සතියේ කතා කරේ නැහැ. හරිනේ? අවස්ථා විපර්යාසයක් සිදුවීම සඳහා බලපාන සාධක මොනවද කියලා අපි ගිය සතියේ පාඩමේ කතා කරේ නැහැ. ලියන මාතෘකාව අවස්ථා විපර්යාසයක් සඳහා බලපාන සාධක. අවස්ථා විපර්යාසයක් සඳහා බලපාන සාධක. අවස්ථා විපර්යාසයක් සඳහා බලපාන සාධක. එයට ලියන්න. පදාර්ථයේ අවස්ථා විපර්යාසයක් සිදුවීමේදී පදාර්ථයේ අවස්ථා විපර්යාසයක් සිදුවීමේදී එයට ප්‍රධාන සාධක දෙකක් බලපායි. පදාර්ථයේ අවස්ථා විපර්යාසයක් සිදුවීමේදී එයට ප්‍රධාන සාධක දෙකක් බලපායි. අංක 1 ප්‍රධාන සාධක දෙකක් බලපායි. අංක 1 පදාර්ථයේ සංශුද්ධ බව. පදාර්ථයේ සංශුද්ධ බව. අංක 2 බාහිර පීඩනය. බාහිර පීඩනය. හරි? මෙන්න මේ සාධක දෙක තමයි ප්‍රධාන වශයෙන් අවස්ථා විපර්යාසයකදී බලපාන්නේ. එකක් තමයි පදාර්ථයේ සංශුද්ධ බව, දෙවෙනි එක තමයි බාහිර පීඩනය. දැන් අපි බලමු මේ එක් සාධක කොහොමද අවස්ථා විපර්යාසය සඳහා බලපාන්නේ කියලා. හරි? ලියන්න තරුවක් දාලා අනුමාත්‍රකාව. තරුවක් දාලා ලියන අනුමාත්‍රකාව අවස්ථා විපර්යාසය සඳහා සංශුද්ධ බව බලපාන අයුරු. අවස්ථා විපර්යාසය සඳහා සංශුද්ධ බව බලපාන අයුරු. එයට ලියන්න. මේ යටතේ ලියන්න. යම් ද්‍රව්‍යයකට තවත් ද්‍රව්‍යයක අණු මිශ්‍ර කරන විට යම් ද්‍රව්‍යයකට තවත් ද්‍රව්‍යයක අණු මිශ්‍ර කරන විට
පළමු ද්‍රව්‍යයේ සංශුද්ධ බව නැති වී යන අතර පළමු ද්‍රව්‍යයේ සංශුද්ධ බව නැති වී යන අතර පදාර්ථ කොටසේ සංයුතියද වෙනස් වේ. පදාර්ථ කොටසේ සංයුතියද වෙනස් වේ. මෙසේ තවත් ද්‍රව්‍යයක අණු මිශ්‍ර වීමේදී මෙසේ තවත් ද්‍රව්‍යයක අණු මිශ්‍ර වීමේදී එම පදාර්ථ කොටසේ අන්තර් අණුක බල ප්‍රබලතාව වෙනස් වේ. අන්තර් අණුක බල ප්‍රබලතාව වෙනස් වේ. එවිට අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වය වෙනස් වේ. එවිට අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වය වෙනස් වේ. හරි, හොඳට අහගෙන ඉන්න. දැන් අපි පිරිසිදු ජලය ගත්තොත් සංශුද්ධ ජලය. එතකොට මෙතන තියෙන්නේ ජල අණු විතරයි. ජල අණු විතරයි තියෙන්නේ. හැබැයි අපි මේ පිරිසිදු ජලයට සංශුද්ධ ජලයට ලවණයක් අපි දමු ලුණු ටිකක් දාලා දිය කරොත් අන්න ජල අණු අතරට ලවණ නැත්නම් අයන එකතු වෙනවා. එතකොට සංශුද්ධ බව නැති වෙනවා. සංයුතිය වෙනස් වෙනවා. අන්තර් අණුක බල ප්‍රබලතාව වෙනස් වෙනවා. මුලින් තිබුණේ ජල අණු විතරයි. එතකොට ජල අණු අතර අන්තර් අණුක බලයට වඩා ලවණ මිශ්‍ර වුණාම අන්තර් අණුක බල ප්‍රබලතාව වෙනස් වෙනවා. අන්න එහෙම වුණාම අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වය වෙනස් වෙනවා. පැහැදිලිද? තේරෙනවද කියන්නේ? සංශුද්ධ අණු වලට වෙනත් ද්‍රව්‍යයක අණු මිශ්‍ර වුණාම අන්තර් අණුක බල ප්‍රබලතාව වෙනස් වීම නිසා අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වය වෙනස් වෙන්න පුළුවන්. මීට කලින් අපි මේක ගැන කතා කරා. ඔයාලට මතකද දන්නේ නැහැ. ඔයාලට මතකද අපි හෝබ්ගේ පරීක්ෂණය කරනකොට කිව්වා අර උස කුළුණ වටේට ඔහම සිලින්ඩ්‍රාකාර බේසමක් හයි කරනවා කිව්වා. මේකට පුරවනවා කිව්වේ හිමායන මිශ්‍රණය. ලුණු මිශ්‍ර අයිස්. එතනදී අපි කිව්වා ලුණු වතුරෙන් අයිස් කැට හදලා පුරවන්න ලුණු මිශ්‍ර අයිස් දිය වෙන්නේ සෙල්සියස් 0 නෙවෙයි කියලා. සාමාන්‍යයෙන් සංශුද්ධ ජලයෙන් අයිස් කැට හැදුවොත් අයිස් දිය වෙන්නේ සෙල්සියස් 0. සාමාන්‍යයෙන් අයිස් දිය වෙන්නේ සෙල්සියස් 0. ද්‍රවාංකය සෙල්සියස් 0. ඒ වුණාට අපි ලුණු මිශ්‍ර ජලයෙන් අයිස් කැට හැදුවොත් හරියට ලුණු මිශ්‍ර ජලයෙන් අයිස් කැට හැදුවොත් අන්තර් අණුක බල ප්‍රබලතාව වෙනස් වෙනවා. එතකොට ලුණු මිශ්‍ර ජලයෙන් හදපු අයිස් කැට දිය වෙන්නේ සෙල්සියස් 0 නෙමෙයි. සාමාන්‍යයෙන් සෙල්සියස් -4 වගේ. එතකොට අන්න අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වය වෙනස් වුණා. හේතුව තමයි සංශුද්ධ බව වෙනස් වීම. හරිනේ? සංශුද්ධ බව වෙනස් වීම තමයි ජලයට ලුණු මිශ්‍ර කරලා ලුණු මිශ්‍ර ජලයෙන් අයිස් කැට හැදුවොත් ඒ අයිස් කැට දිය වෙන්නේ සෙල්සියස් 0 නෙමෙයි. හේතුව තමයි සංශුද්ධ බව වෙනස් වීම. පැහැදිලිද? හෝබ්ගේ පරීක්ෂණයේදී අපි ඔක් ගැන පොඩ්ඩක් කතා කරා. හරිනේ? රයිට්. තරුවත් දාලා යන්න ඊළඟ මාතෘකාව අවස්ථා විපර්යාසය සඳහා බාහිර පීඩනය බලපාන අයුරු. අවස්ථා විපර්යාසයක් සඳහා බාහිර පීඩනය බලපාන අයුරු. අවස්ථා විපර්යාසය සඳහා බාහිර පීඩනය බලපාන අයුරු. එයට ලියන්න අංක 1 බාහිර පීඩනය බලපාන අයුරු. මෙයට ලියන්න අංක 1 අවස්ථා විපර්යාසයක් සිදුවීමේදී පරිමාව වැඩි වේ නම්
පරිමාව වැඩි වේ නම් රයිට් හොඳට අහගෙන ඉන්න. අවස්ථා විපර්යාසයක් සිදුවීමේදී පරිමාව වැඩි වේ නම් උදාහරණයක් විදිහට අපි ජලය රත් කරලා වාෂ්ප හැදුවොත් ද්‍රව ජලය උමාලය හැදුවොත් වාෂ්ප හැදුවොත් ලොකු පරිමාවකට ප්‍රසාරණය වෙනවා. ජලය වාෂ්ප කරලා උමාලය හදනකොට ලොකු පරිමාවකට ප්‍රසාරණය වෙනවා. අන්න පරිමාව වැඩිවීමක්. මේ වගේ පරිමාව වැඩි වෙන අවස්ථාවක බාහිර පීඩනය වැඩි වුණොත් ප්‍රායෝගිකව හිතන්න බාහිර පීඩනය වැඩි වුණොත් ප්‍රසාරණය වෙන්න ලේසිද අමාරුද? අවස්ථා විපර්යාසය සිද්ධ වෙනකොට පරිමාව වැඩි වෙනවා නම් මම උදාහරණයකට ගත්තේ ජලය වාෂ්ප වීම පරිමාව වැඩි වෙනවා නම් බාහිර පීඩනය වැඩි වුණාම පරිමාව වැඩි වෙන්න නැත්නම් ප්‍රසාරණය වෙන්න ලේසිද අමාරුද? අමාරුයිනේ. බාහිර පීඩනය වැඩි නම් එළියට ප්‍රසාරණය වෙන්න අමාරුයි. අන්න ප්‍රසාරණය වෙන්න අමාරුයි නම් අපට සිද්ධ වෙනවා වැඩිපුර රත් කරන්න. හරිද? ප්‍රසාරණය වෙන්න අමාරුයි නම් අපට සිද්ධ වෙනවා වැඩිපුර රත් කරන්න. sorry. ඒ කියන්නේ අවස්ථා විපර්යාසයෙන් සිදුවන උෂ්ණත්වය ඉහළ යනවා. හරිද? අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වය ඉහළ යනවා. අපට වැඩිපුර රත් කරන්න සිද්ධ වෙනවා අවස්ථා විපර්යාසය සඳහා. හරිද? right. ඔන්න අපි ලිව්වේ බාහිර අවස්ථා විපර්යාසයක් සිදුවීමේදී පරිමාව වැඩි වේ නම් එයටද සිම්පල් A පරිමාව වැඩි වේ නම් අවස්ථා විපර්යාසයක් සිදුවීමේදී පරිමාව වැඩි වේ නම් එයටද සිම්පල් A බාහිර පීඩනය වැඩි වන විට අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වය ඉහළ යයි. බාහිර පීඩනය වැඩි වන විට අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වය ඉහළ යයි. බාහිර පීඩනය වැඩි වන විට අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වය ඉහළ යයි. හරිද? බාහිර පීඩනය වැඩි වෙනකොට අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වය වැඩි වෙනවා. හේතුව ප්‍රසාරණය වෙනවා නම් බාහිර පීඩනය වැඩි නම් අමාරුයි වැඩිපුර රත් කරන්න වෙනවා. ඉහළ උෂ්ණත්වයකදී තමයි විපර්යාසය සිද්ධ වෙන්නේ. හරිද? ඊළඟට ඒකෙම සිම්පල් B බාහිර පීඩනය අඩු වේ නම් right. දැන් ඔයාලට තේරෙනවා අවස්ථා විපර්යාසයේ සිද්ධ වෙනකොට පරිමාව වැඩි වෙනවා නම් බාහිර පීඩනය අඩු වෙනවා නම් බාහිර පීඩනය අඩුයි කියන්නේ එළියෙන් පීඩනය අඩුයිනේ. එතකොට ප්‍රසාරණය වෙන්න පහසුයි. ප්‍රසාරණය වෙන්න පහසුයි කියන්නේ ගොඩක් රත් කරන්න ඕනේ නැහැ කියන එක. ගොඩක් රත් කරන්න ඕනේ නැහැ කියන්නේ අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වය පහළ යනවා කියන එක. හරිනේ? එහෙනම් බාහිර පීඩනය අඩු නම් අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වය මොකද වෙන්නේ? පහළ යනවා. හරිනේ? සිම්පල් B බාහිර පීඩනය අඩු වේ නම් බාහිර පීඩනය අඩු වේ නම් අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වය පහළ යයි. හරිනේ? අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වය පහළ යයි. පැහැදිලිද? බාහිර පීඩනය අඩු වෙනවා නම් අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වය පහළ යාමක් සිද්ධ වෙනවා. හරිනේ? ඔන්න දැන් අපි කතා කරා බාහිර පීඩනය බලපාන ආකාරය. අංක 1 පරිමාව වැඩිවීමක් නම් බාහිර පීඩනය වැඩි වෙනකොට අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වය ඉහළ යනවා. පරිමාව වැඩිවීමක් නම්
බාහිර පීඩනය අඩු වෙනකොට අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වය පහළ යනවා. හරිද? හරිද? ඕකෙම අංක 2. මේකෙම අංක 2. බාහිර පීඩනය බලපාන ආකාරයම අංක 2 ලියන්න. පරිමාව අඩුවේ නම් පරිමාව අඩුවේ නම් පරිමාව අඩුවීමක්. ඒ කියන්නේ මෙන්න මේ වගේ මේ පැත්තට. වාෂ්ප ද්‍රව බවට පත්වීම. හරිනේ? පරිමාව අඩුවේ නම් වාෂ්පය ද්‍රව ජලයේ බවට පත්වීම. පරිමාව අඩුවේ නම් අවස්ථා විපර්යාසයේ සිදුවන විට පරිමාව අඩුවේ නම් හරිනේ? අංක 2 අවස්ථා විපර්යාසයේ සිදුවන විට පරිමාව අඩුවේ නම් ඒ යටතේ සිම්පල් A බාහිර පීඩනය වැඩි නම් අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වයට මොකද වෙන්නේ? ඇත්තටම පරිමාව අඩුවීමක් නම් හරිනේ? පරිමාව අඩුවීමක් නම් බාහිර පීඩනය වැඩි වුණොත් පරිමාව අඩු කරන්න ලේසි නේද? පරිමාව අඩුවීමක් නම් බාහිරින් පීඩනය වැඩි වුණාම තලන්න සංකෝචනය කරන්න ලේසි නේද? වැඩේ ලේසි නම් ගොඩක් රත් කරන්න ඕනේ නැහැ. හරිනේ? වැඩේ ලේසි නම් ගොඩක් රත් කරන්න ඕනේ නැහැ. නම් උෂ්ණත්වය පහළ යනවා. හරි? ලියන සිම්පල් A බාහිර පීඩනය වැඩි වේ නම් අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වය පහළ යයි. බාහිර පීඩනය වැඩි වේ නම් අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වය පහළ යයි. හරිද? සිම්පල් B බාහිර පීඩනය අඩු වේ නම් right ඒකත් හිතන්න. පරිමාව අඩු වෙන්න හදන්න. බාහිර පීඩනය අඩුයි. එතකොට බාහිර පීඩනය අඩුයි නම් පරිමාව අඩු කරන්න අමාරුයි. තලන්න අමාරුයි. බාහිර පීඩනය අඩුයි. එහෙනම් අපට ශක්තිය වැඩිපුර දෙන්න වෙනවා. ඒ නිසා බාහිර පීඩනය අඩු වේ නම් අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වය ඉහළ යනවා. හරි? අවස්ථා විපර්යාසයේදී පරිමාව අඩු වේ නම් සිම්පල් B බාහිර පීඩනය අඩු නම් අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වය ඉහළ යයි. හරිද? ලියාගත්තද? ඔන්න ඔය විදිහට තමයි අවස්ථා විපර්යාසයකට බලපාන සාධක මොනවද කොහොමද බලපාන්නේ කියලා අපි කතා කරේ. මුලින්ම කතා කරේ සංශුද්ධ බව. සංශුද්ධ බව නැති වෙනකොට අන්තරාණුක බල ප්‍රබලතාව වෙනස් වීම නිසා අවස්ථා විපර්යාසයේ සිදුවන උෂ්ණත්වය වෙනස් වෙනවා. ඊළඟට කතා කරේ බාහිර පීඩනය පරිමා වැඩිවීමක් නම් බාහිර පීඩනය බලපාන ආකාරය සහ පරිමා අඩුවීමකදී බාහිර පීඩනය බලපාන ආකාරය එකිනෙකට වෙනස්. ඒ අවස්ථා දෙකම වෙන වෙනම සාකච්ඡා කරමු. 8 වෙනි ගාන ජලයේ වීතාදා 4200ක් වේ. වීතාදා 360ක් වන ලෝහ බන්ධනක ස්කන්ධයේ ග්‍රෑම් 250ක් වේ. මෙයට කිලෝග්‍රෑම් එකක ස්කන්ධයකදී ජල ප්‍රමාණයක් නමා ඇත. පද්ධතිය සෙල්සියස් 30 පවතී. හිතක් බලමු එක. ලෝහ බඳුනක් තියෙනවා. ග්‍රෑම් 250යි. ග්‍රෑම් 250යි. ඒ ලෝහය හදපු ද්‍රව්‍යයේ වීතාදා 360යි. වීතාදා මේකේ කිලෝග්‍රෑම් එකක් ජලය තියෙනවා. ජලය කිලෝග්‍රෑම් එකක් තියෙනවා. ජලයේ වීතාදා 4200යි. හරිනේ? ජලයේ වීතාදා 4200යි. sorry. පද්ධතිය සෙල්සියස් 30 පවතී. එහෙනම් මේ ඔක්කොම සෙල්සියස් 30 තියෙන්නේ. කෙල්වින් එතකොට 303යි. හරිනේ? කෙල්වින් 303යි පද්ධතිය. බඳුන සෑදී ඇති ද්‍රව්‍යයෙන්ම සාදන ලද කිලෝග්‍රෑම් 2ක ලෝහ ගෝලයක් සෙල්සියස් 100ට රත් කොට බඳුනේ ඇති ජලයට බහලන ලදී. පරිසරය සමග තාප හුවමාරුවක් නැතැයි සලකා පද්ධතිය එළඹෙන අවසාන උෂ්ණත්වය ගණනය කරන්න. භාජනයේ හදපු ද්‍රව්‍යයෙන්ම හදපු ඒ කියන්නේ විශිෂ්ට දාපතාරිතාව 360ක් වන ද්‍රව්‍යයෙන් හදපු කිලෝ 2ක ගෝලයක් සෙල්සියස් 100ට රත් කරලා මේක මේ මිශ්‍ර කරනවා ජලයට. හරිනේ? භාජනයේ හදපු ද්‍රව්‍යයෙන්ම හදපු
ඒ කියන්නේ වීතාදා 360ක් වන කිලෝග්‍රෑම් 2ක ලෝහ බෝලයක් සෙල්සියස් 100ට රත් කළා අපි මේකට දානවා. ඒතර පද්ධතිය ආරම්භක උෂ්ණත්වය තිබුණේ 30යි. හරිනේ? තිබුණේ 30. අපි මේකට සෙල්සියස් 100ට රත් කරපු ලෝහ බෝලයක් දැම්මා. එතකොට මොකද වෙන්නේ? උණුසුම් ලෝහ බෝලේ තාප ශක්තිය පිට කරනවා. ජලය සහ බඳුන තාප ශක්තිය උරා ගන්නවා. එතකොට ලෝහ බෝලයේ උෂ්ණත්වය අඩු වෙනවා. ජල බඳුනේ උෂ්ණත්වය ක්‍රමයෙන් වැඩි වෙනවා. හරිනේ? පරිසරයට තාපය හානි වුණේ නැත්නම් පරිසරයත් එක්ක තාප හුවමාරුවක් සිද්ධ වුණේ නැත්නම් ලෝහ බෝලයේ පිට කළ තාපය ජල බඳුන උරා ගනිපු තාප ප්‍රමාණයට සමාන වෙන්න ඕන. ඕක තමයි මිශ්‍රණ ක්‍රමය. හරිනේ? දැන් ටික වෙලාවක් යනකොට පද්ධතිය කිසියම් උෂ්ණත්වයකට එනවා. අපි තුමු උෂ්ණත්වය θ. ලෝහ බෝලයේ උෂ්ණත්වය අඩු වෙනවා C ඉඳන් θ දක්වා. ජලය සහ බඳුනේ උෂ්ණත්වය වැඩි වෙනවා 30 සිට θ දක්වා. හරිනේ? එතකොට මිශ්‍ර වීමක් වෙන්නේ පරිසරයට තාපය හානි වෙන්නේ නැත්නම් පරිසරය සමග තාප හුවමාරුවක් නැති විට ලෝහ ගෝලය පිට කළ තාපය සමාන වෙන්න ඕන ජල බඳුන උරාගත් තාපයට. හරිනේ? පරිසරයට තාප හුවමාරුවක් නැත්නම් ලෝහ ගෝලය පිට කළපු තාපය සමාන වෙන්න ඕන ජල බඳුන උරාගනිපු තාපයට. පැහැදිලිද? රයිට්. අපි ඒකට ආදේශ කරමු. ලෝහ ගෝලය පිට කළ තාපය උෂ්ණත්වය අඩුවීමක් වෙන්නේ ලෝහ ගෝලයේ ms ඩෙල්ටා θ සමාන වෙන්න ඕන ජල බඳුන. ඒතර භාජනයත් උරා ගන්නවා. මේක බඳුන. ඊට පස්සේ ජලයත් උරා ගන්නවා. පිට කරන්නේ ලෝහ ගෝලය විතරයි. ගෝලය. හරිනේ? ගෝලය පිට කරනවා බඳුනයි ජලයයි උරා ගන්නවා. ගෝලය පිට කරනවා බඳුනයි ජලයයි උරා ගන්නවා. අපි ආදේශ කරමු ගෝලයේ ස්කන්ධය කිලෝ 2යි. ගෝලයේ වීතාදා 360යි. ගෝලයේ උෂ්ණත්වය අඩු වෙනවා CA සිට T දක්වා. ඒතර වෙනස C ඍණ θ සමාන වෙන්න ඕන. මම මේ පෙළියෙන් ලියන්නම්. වාජනීය ග්‍රෑම් 250යි. ඒතර 0.25යි. වාජනීය වීතාදා 360යි. මොකද ගෝලයයි වාජනයයි දෙකම එකම ද්‍රව්‍යයෙන් ඩෙල්ටා θ වැඩි වෙන්නේ උෂ්ණත්වයේ 30 සිට Tට. T ඍණ 30යි. ඕකට එකතු වෙනවා ජලය කිලෝ 1යි. ජලයේ වීතාදා 4200යි. උෂ්ණත්වය 30 සිට T දක්වා. හරි? රයිට්. අපි පොදු පද මෙතන අපි සුළු කරගෙන යමු. හරිනේ? සුළු කරගෙන යමු. මෙතන 300ට වැඩි කිරීම 2. එතකොට 720යි. මෙතන 720යි. 100 ඍණ θ. මෙතන 360 වැඩි කිරීම 0.25 කියන්නේ 4න් 1යි. 0.25 කියන්නේ 4න් 1යි. මේක 4න් 1 වැඩි කරොත් 90යි. මේක 4200යි. උෂ්ණත්ව වෙනස θ ඍණ 30යි. θ ඍණ 30යි. හරි? අපි සුළු කරමු 720යි 100 ඍණ θ. මෙතන 4290යි. θ ඍණ 30යි. 10න් බෙදමු. මෙතන 72යි මේක 429යි. හරිනේ? 72යි 100 ඍණ θ 429යි θ ඍණ 30. right සුළු කරමු. මෙතන වරහන් ඉවත් කරොත් 7200 ඍණ 72යි θ 429යි θ ඍණ 4290 වැඩි කිරීම 3. මේක මේ පැත්තට ගන්න. හරි? මේක මේ පැත්තට ගන්න. 7200 ධන 4290 වැඩි කිරීම 3 සමානයි 429ට 72ක් එකතු කරන්න ඕන. 429 ධන 72යි θ.
ඔන්න ඕක සුළු කරා නම් අපිට උෂ්ණත්වය හොයාගන්න පුළුවන්. අපිට ඒක සුළු කරලා බලමු. 7200 අපි එකතු කරන්නේ 4290 වැඩි කිරීම 3ක්. හරි? එතන 20070යි. මෙතන එන්නේ 20070යි. මම ඉඩ බදින නිසා උඩින් ලියන්න මෙතනින්. 20070යි. හරි? 20070යි. ඒක බෙදන්න ඕන 429 ධන 72. කියන්නේ 501. හරිනේ? 501. 501. ඔක තමයි උෂ්ණත්වයේ තීටා. උත්තරේනේ ආසන්නව 46.06යි. සුළු කරාම ඊට වලට එන්නේ 46.06යි සෙල්සියස්. හරිද?